පර්ල් බේ එකේ තියෙන විශේෂ තැනක් තමයි මේ ස්පීඩ් බේ කියන්නේ. ස්පීඩ් බේ එකේ විස්තර ටික අපි අතුලට ගිහින් දැනගමු. කොහොමද ප්‍රයිසිං, කොහොමද වෙන්නේ, කොච්චර වෙලාවක් පදින්න පුළුවන්ද. එහෙනම් මේ විස්තර ටික ඔක්කොම දැනගමු. අතුලට ගිහින් එන්න. පර්ල් බේ එකට ඇවිල්ලා ස්පීඩ් බේ සෙෂන් එකට එතනට ආවම කට්ටිය අලුතෙන් වෙන කෙනෙක්ට කොයි වගේ රික්වයර්මන්ට් එකද තියෙන්නේ, ප්‍රයිස් කොහොමද? දැන් මිස් අපේ තියෙනවා බේබි කාඩ් කියලා බැම්බිනෝ කාඩ් කියලා වෙනම කාඩ් එකක් තියෙනවා. ඊට පස්සේ ඒක ගන්න අපි 1.4 මීටර්ස් වලට වඩා අඩු නම් තමයි අපි ඒක දෙන්නේ. එතකොට ඒකේ අපේ තියෙන සෙෂන්ස් කියලා. ඒ කියන්නේ විනාඩි 10ක් පදිනවා නම් 2900 ටිකට් ප්‍රයිස් එක. ඒ කිඩ්ස්ලාගේ. කිඩ්ස්ලාගේ මේ කිඩ්ස්ලා කියන්නේ ඊට අපි ඩබල් ඩීල් කියලා. ඒ කියන්නේ විනාඩි 10 සෙෂන්ස් දෙකක්. එතකොට 5400. එතකොට ඉතින් ඩිස්කවුන්ට් එකක් ඇඩ් වෙනවා රුපියල් 400ක. ට්‍රිපල් ට්‍රීට් කියන්නේ විනාඩි 10ව 3ක්. 7500. එතකොට මිස් අපි මේක දෙන්නේ ඩබල් ඩීල් එක විනාඩි 10ක් ඩ්‍රයිව් කරලා ඊට පස්සේ බ්‍රේක් එකක් අරගෙන ඊට පස්සේ තමයි ඊගා විනාඩි 10 දෙන්නේ. ඩ්‍රයිව් කරන්න දෙන්නේ. එහෙම තමයි ඒක විනාඩි 10න් 10 සෙෂන්ස් වෙන් කරලා තියෙන්නේ. ඇඩල්ට් කෙනෙකුට විනාඩි 10 සෙෂන් එකක් රුපියල් 3900යි. ඩබල් ඩීල් කියන්නේ විනාඩි 10ව දෙකක් 7400. එතන රුපියල් 400ක ඩිස්කවුන්ට් එකක් ඇඩ් වෙනවා. ට්‍රිපල් ට්‍රීට් කියන්නේ විනාඩි 10 සෙෂන්ස් 3ක් 10500. 1200ක ඩිස්කවුන්ට් එකක් මිස්ටර් හම්බ වෙනවා. ඒකෝර ඇඩල්ට්ස් ලගේ උස අනුව 1.4 උසාවියට තමයි ඇඩල්ට් කියලා ගන්න. ඔව් ඇඩල්ට් කියලා ගන්න. එතකොට සමහරක් අය තියෙනවා දැන් උස ඇඩල්ට් කියන 1.4 මීටර්ස් වලට උස උනාට එයාට තනියෙන් ඩ්‍රයිව් කරන්න බෑ. ඒක අපි දැන් ට්‍රේනර් කාඩ් එකක් තුනේ ඒකේ අපේ එක්ස්පීරියන්ස් එම්ප්ලොයර් කෙනෙක් එක තමයි එයා යන්නේ. එයා ස්ටියරින් වීල් එක හැල් කරන පොඩි එක්කෙනා. එතකොට අපේ එක්කෙනා තමයි ඇක්සලරේටරේ බ්‍රේක් එකයි කන්ට්‍රෝල් කරන්නේ. එතකොට මේ ඔයගොල්ලෝ මෙතෙන් ආවට පස්සේ ඔයගලන්ට racerfacer කියලා ප්‍රොෆයිල් එකක් ක්‍රියේට් කරනවා. මේ තමයි එතන මේ ඒකේ විස්තර ටික පොඩ්ඩක් අහලා බලමු කොහොමද කියලා. හරි. අපි මේ මෙතන හැම එන කස්ටමර් කෙනෙක්වම රෙජිස්ටර් කරනවා. එයාට වෙනම ප්‍රොෆයිල් එකක් අපේ හැදෙනවා පර් ඩේ එකේ. ඒතර මේ එතන තියෙන QR කෝඩ් එක එක ස්කෑන් කරලා ඒකෙන් පුළුවන් අපේ racerfacer එකේ රෙජිස්ටර් වෙන්න. අපි මෙතන කියොස් මැෂින් එකකුත් තියෙනවා. එන කෙනෙකුට ෆෝන් එකක් නැත්තම් මේකෙන් උනත් රෙජිස්ටර් වෙන්න පුළුවන්. දැන් ස්පීඩ් බේ එකට එනකොට ඩ්‍රෙස් එක ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න තියෙනවා. ඒක කොහොමද කියලා අපි අහලා බලමු එහෙනම්. ඔව්. අපේ මිස් මෙතන දාලා තියෙනවා දැන් මේ දාලා තියෙනවා අපේ මොන ඩ්‍රෙස් එකෙන්ද එන්න ඕනේ කියලා. ඒ කියන්නේ සාරි ඇඳගෙන ඊට පස්සේ දිග සල්වාර් වගේ ඇඳුම් බෑ. ඊට පස්සේ බුර්කාව දාන්නද ඒක සේෆ්ටි එක ගැන තමයි අපි එහෙම කරන්නේ. මොකද ඒක මේ පොඩි කාට් එක නිසා සමහරට ඒක හුළඟේ ගිහිල්ලා ඒක අහු වෙන්න පුළුවන්. එතකොට අපේ රයිඩ් කරන කෙනාට මොකක් හරි එකක් වෙන්න පුළුවන්. ඒක නිසා සේෆ්ටි එක හින්දා තමයි හැම වෙලේම සේෆ්ටි එක ගැන ගොඩක් හිතනවා. පර්ල් බේ එකෙන් ඒ හින්දා තමයි ඔයාලට මේ ඩ්‍රෙස් එක ගැන අපි මේ දැනුවත් කරේ. ඒ වගේම අපිට ෂූස් දෙනවා, හෙල්මට්, ෂවර් කැප්, ඒ හැමදේම ග්ලව්ස් හැමදේම දෙනවා. මේ හැමදේම අරගෙන සිකියුරිටි එකෙන් සේෆ්ටි විදියට ඔයගොල්ලන්ට ඉතින් රයිඩ් කරන්න පුළුවන්. ඉතින් පර්ල් බේ එකට ආවොත් උදේ 11 ඉඳන් හවස 6 වෙනකම්. වීකෙන්ඩ් වල 10 ඉඳන් 6 වෙනකම් ඕපන්. මන්ඩේ විතරක් ඕපන් නැහැ. ඔව් මන්ඩේ ක්ලෝස්. එහෙනම් ඉතින් ඔයගොල්ලන්ගේ රයිඩ් එක එන්ජොයි කරන්න පුළුවන් නම් අනිවාර්යෙන් ස්පීඩ් බේ එකේ අත්දැකීම් විඳ ගන්න පර්ල් බේ එකට බණ්ඩාරගම.